ලස්සන සුපිරි ගෙදරක ජීවත් වෙන්න ඔයත් ආසාවෙන් හිටියනම් ඒ හීනය හැබෑ කරගන්න. ඔයාට හරියනම නිවසක් ගම්පහ උඩුගම්පල වීදියවත්ත ප්‍රදේශයෙන් හොයාගන්න පුළුවන්. ගම්පහ උඩුගම්පල වීදියවත්තෙන් අගනා දෙමහල් නිවසක් විකිණීමට තියෙනවා. පර්චස් 15ක ඉඩමක් සහ නිවස වර්ග අඩි 2653ක් වගේ තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. සම්පූර්ණයෙන්ම ටයිල් කරලා තියෙන්නේ. කාමර 4ක් තියෙනවා. මුළුතැන් ගෙවල් දෙකක්, විශාල සාලය, CCTV camera, Wi-Fi, ඒ වගේම සම්පූර්ණයෙන්ම වට කරපු තාප්පයක් සහිතයි. වාහන 4ක් නැවැත්වීමේ පහසුකමුත් තියෙනවා. අඩි 15ක පාර සමග 270න් එක බස් පාරට මීටර් 30යි, මිනුවන්ගොඩ බස් පාරට මීටර් 800යි, උඩුගම්පලට කිලෝමීටර් 3.5යි. ඒ වගේම ගම්පහ නගරයට කිලෝමීටර් 7.5ක් වගේ තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මිනුවන්ගොඩට දුර කිලෝමීටර් 4.8යි. ඉතින් ඔයාට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මිල ගණන් සඳහන් කරලා තියෙනවා මිල 190,000ක් වගේ කියලා. ඉතින් ඔයාට වැඩි විස්තර සාකච්ඡා කරගන්න පුළුවන්. මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් දෙන්න 071 272 16 05. දුරකථන අංකය නැවතත් 071 27 21 65. බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් ඉඩම් කෑල්ලක් හෙව්වනම් මෙන්න ඔයාට හොඳම අවස්ථාව. දොම්පේ නගරය ආසන්නයෙන් මනරම් වෙල්යායකට මායිම් වූ වටිනා ඉඩමක්. පදිංචියට හෝ ආයෝජනයට කදිමයි. දෙල්ගොඩ පුල්ගොඩ ප්‍රධාන බස් මාර්ගයේ ආසන්නයේ පිහිටි පර්චස් 15.5ක නිಷ್කලංක බිම් කොටසක් මුදල් හදිස්සියක් මත විකුණන්න තියෙනවා කියලා සඳහන් වෙනවා. ඉඩමේ ප්‍රමාණය පර්චස් 15.5යි. එක් පසකින් මනරම් වෙල්යායකට මායිම් වෙලා තියෙනවා. ජලය සහ විදුලිය සහිතයි. ප්‍රධාන බස් මාර්ගයට ඉඩමේ සිට මීටර් 80ක් පමණ දුරක් තියෙනවා කියලා සඳහන්. ඒ වගේම විශේෂයෙන් දොම්පේ නගරයට මීටර් 800ක්, ඒ වගේම දොම්පේ ප්‍රාදේශීය රෝහලට මීටර් 800ක්, ඒ වගේම දොම්පේ පාසල් වලට මීටර් 250ක් වගේ තියෙනවා. දොම්පේ බාලිකා පාසලට මීටර් 800ක්, ඒ වගේම පෞද්ගලික රෝහල් සඳහා මීටර් 600ක වගේ දුරක් තියෙනවා. ඒ වගේම කඩසාප්පු සඳහා මීටර් 500ක වගේ දුරක් තියෙනවා කියලා සඳහන්. මුදල් හදිස්සියක් මත ඉක්මනින්ම විකුණන බැවින් දැන්ම කතා කරන්න 077 44 71 664 සහ 077 40 56 862. ඔබට මෙම දුරකථන අංක වලට කතා කොට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. කලුතර දිස්ත්‍රික්කයේ පානදුර ප්‍රදේශයෙන් ඔබ ඉඩමක් නිවසක් සොය සොයා හිටියනම් මෙන්න හොඳම අවස්ථාව. පානදුර අලුබෝමුල්ල ප්‍රදේශයෙන් පර්චස් 20ක ඉඩමක් සමග නිවසක් විකිණීමට තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉඩමට ඔප්පු සින්නක්කර, ඒ වගේම නල ජලය සහ විදුලිය සහිතයි කියලත් සඳහන් කරලා තියෙනවා. ඊට වඩා වැඩි විස්තරයක් ඔබට දැනගන්න අවශ්‍ය නම් 071 16 77 500ට කතා කරන්න පුළුවන්. පන්නිපිටිය රත්මල්දෙනිය ජනජය මාවතේ පර්චස් 9.7ක නිරවුල් ඉඩමක් විකිණීමට තියෙනවා කියලා සඳහන්. ධර්මපාල විද්‍යාලයට සහ හයිලෙවල් පාරට කිලෝමීටර් එකහමාරක් දුරින් තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඒ වගේම කිස්තු රාජ විද්‍යාලයට කිලෝමීටර් එකහමාරක් වගේ දුරක් තියෙනවා. ඉඩම වටා තාප්පයක් බැඳලා තියෙනවා. ඒ වගේම ඉඩමේ සැලසුම නගර සභාව අනුමත කරලා තියෙනවා කියලා සඳහන්. පිරිසිදු නල ජලය සහ විදුලි පහසුකම් සහිතයි. ඉඩමට පැමිණෙන අඩි 14ක ප්‍රවේශ මාර්ගයක් තියෙනවා. පර්චස් එකක් 14,000 බැගින් තමයි විකුණන්නේ. ඔබට මේ පිළිබඳව විස්තර කතා කරලා දැනගන්න පුළුවන්. කතා කරන්න දැන්ම 071 44 27 02 2. නැවතත් දුරකථන අංකය 071 442 7002. ගම්පහ දිස්ත්‍රික්කයේ බැලුම්මහර ප්‍රදේශයේ නව නිවසක් විකිණීමට තිබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. වැඩි විස්තරයක් සඳහන් කරලා නෑ. ඉතින් ඔබට වැඩිදුර තොරතුරු දැනගන්නට කතා කරන්න පුළුවන් දුරකථන අංකය 072 13 03 98. නැවතත් දුරකථන අංකය 072 13 03 98..